හෙලෝ යාළුවනේ, මං ඔයාලට ඔරලෝසුවේ වේලාව හීබ්‍රු වලින් කියන හැටි උගන්වන්න හදන්නේ. මේ තියෙන්නේ ඔරලෝසුව, බිත්ති ඔරලෝසුව. ෂවොන් කියලා ඔරලෝසුවට කියන්නේ, බිත්තියට කියන්නේ කීර් කියලා. බිත්ති ඔරලෝසුවට කියන්නේ ෂවොන් කීර් කියලා. මේ තියෙන්නේ එකේ ඉඳලා ඉලක්කම් 12ට වෙනකන් තියෙනවා. ඔයා ඉගෙන ගන්න ඕනේ එකේ ඉඳලා 12ට වෙනකන් ඉලක්කම් ටික. එකාඩ්, ස්ටයිම්, ෂලෝෂ්, අර්බා, කමේෂ්, ෂේෂ්, ෂේවා, ෂ්මෝනි, තේෂා, ඒෂර්, එකාඩ් ස්රේ, ස්ටේම් එස්රේ, ස්ටයිම් ඒෂර් කියන එක ස්ටේම් එස්රේ කියලා තමයි කියන්නේ. දැන් හරියටම 6යි වෙලාව. වෙලාව කීයද කියලා අහන්නේ කොහොමද දන්නවද? අක්ෂාෆ්, අක්ෂාෆ් කියන්නේ දැන්. ඒසේ ෂා, ඒසේ කියන්නේ කොහොමද, ෂා කියන්නේ පැය. දැන් පැය කොහොමද? අක්ෂාෆ් ඒසේ ෂා. එතකොට දැන් ඔයා කියන්න ඕනේ අක්ෂාෆ් ෂා ෂේෂ්. ඉන් මෙන්න ඊනි, ඊනි, ඊනි කියන්නේ මෙන්න. දැන් 6යි හරියටම වෙලාව. අක්ෂාෆ් ෂා ෂේෂ්. එතකොට මෙතෙන්ට කියන්නේ මෙතන ඉඳලා මෙතෙන්ට විනාඩි 5යි. පැයට කියන්නේ ෂා, විනාඩියට කියන්නේ දකොත්, තප්පරයට කියන්නේ ශ්නියා. පැයට කියන්නේ ෂා, දකොත්, ශ්නියා. දකොත් කියන්නේ විනාඩි, තප්පර වලට කියන්නේ ශ්නියා කියලා.